hello guys, ඉතින් කොහොමද ඔයාලට අලුත් PC build video එකක් අරගෙන ඔයාලව හම්බෙන්නේ SLPC.py YouTube channel එකෙන් අද සුපුරුදු විදිහට මම ඉන්නවා. ඉතින් අද අරන් එන PC build එක ගැන මුලින්ම ඔයගලන්ට පොඩ්ඩක් සඳහන් කරොත් එහෙම අද අරන් එන්නේ මගෙන් පහුගිය දවස් ටිකේ කීප දෙනෙක් ඉල්ලෙන්න හිටියා i5 third generation වලට හොඳ gaming system එකක පොඩි වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් ඒක නිසාම තමයි ඔන්න අද i5 third generation වල හොඳ gaming system එකක් අරන් එන්නේ. ඉතින් මම මේ වගේම i5 third generation වල පහුගිය PC build වලත් මම එක එක විදිහේ PC build අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් කොහොම වුණත් දැන් මේ වල තියෙන price එක වෙනස් වෙලා දැන් price අලුත් වෙලා වෙනස් වෙලා එහෙම තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මම තීරණය කරා අලුත් i5 third generation system එකක් ඔයගලන්ට අරන් එනවා කියලා gaming වලට. ඒක නිසා තමයි මේක අරන් ආවේ අද. ඉතින් මේ වීඩියෝ එකෙන් අරන් එන PC එක හදන්න අවශ්‍ය කරන parts මොනවද? ඔබේ මේ parts වල මිල ගණන් කොහොමද? ඒගොල්ලෝ warranty කොහොමද? මේ හැම දෙයක් ගැන අපි දැන් වීඩියෝ එකට දෙන්න කතා කරමු. ඉතින් දැන් අපි මේ විදිහට කතා කරගෙන යමු. මේ සිස්ටම් එක හදන්න මම මොන පාර්ට්ස් තෝරාගෙන තියෙන. ඒ වගේම මේ පාර්ට්ස් වල මිල ගණන් කොහොමද? ඒ වගේම warranty කොහොමද කියන දේවල් ගැන අපි දැන් වීඩියෝ එක ඉස්සරහට කතා කරගෙන යමු. ඉතින් මෙතනදී මේ දේවල් කතා කරන්න කලින් තව පුංචි දේවල් ටිකක් තියෙනවා ඔයගොල්ලන්ට මතක් කරන්න. ඉතින් මේ දේවල් තමයි මෙතනදී මම කීසින් එක හැරෙන්න අනිකුත් සියලුම items used item විදිහට තමයි තෝරා අරගෙන තියෙන්නේ. ඉතින් used item කියන්නේ second hand market එකේ තියෙන parts නේ. මෙතන second hand market එකේදී තියෙන normal price වලට යන parts තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට price එක ගැන ලොකු ගැටලුවක් තියාගන්න එපා. ඉතින් ඔන්න මේ දේවල් ටිකක් මතක් කරන ගමන්ම දැන් මම යනවා මේ system එකේ parts ටික ඔයගොල්ලන්ට මොනවද කියන එක ගැන කියලා දෙන්න. ඉතින් මෙතනදී පළවෙනි part එක නැත්නම් පළවෙනි item එක විදිහට මම තෝරා අරගන්නේ processor එක. ඉතින් මෙතනදී processor එක විදිහට මම තෝරා අරගන්නවා i5 3470. ඒ කියන්නේ මෙන්න මේ processor එක i5 third gen processor එක. ඉතින් මම මේ 3470 කියන processor එක තෝරගන්න ප්‍රධානම හේතු ටික ඔයගොල්ලන්ට කියන්නම්. ඉතින් අපි gaming system එකක් දැන් හදන්නේ. ඉතින් gaming system එකක් හදනවා නම් හොඳ powerful processor එකක් අපිට තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලොත් i5 එකේ මොකක් හරි third generation system එකක් ඔයගොල්ලෝ හදන්න ඉන්නවා නම් ඔයගොල්ලන්ට මම recommend කරනවා i5 third gen එකේ මෙන්න මේ 3470 කියන processor එක දාගන්න ඕගොල්ලෝ. මොකද හොඳ processor එකක්. මොකද හේතුව මේකේ cost ගාන හොඳට තියෙනවා. එනනම් flex ගානක් හොඳට තියෙනවා. ඒ වගේම හොඳ speed එකකුත් මේකේ තියෙනවා. ඉතින් මම මේ දේවල් ටික ඔයගලන්ට මොනවද කියලා දැන් දෙන්නම් Intel site එකටම ගිහිල්ලා. ඉතින් මේ විදිහට Intel site එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් CPU specification යටතේ මේකේ විස්තර ටික ඔක්කොම අපිට දීලා තියෙනවා. ඉතින් මෙතනදී මම කිව්වා වගේම cost ගන්න cost 4ක්, ඊළඟ thread ගන්න අපිට 4ක් බලා ගන්න පුළුවන් වෙනවා මේ processor එකේදී. ඒත් එක්කම මේකේ processor base frequency එක 3.2 විදිහට තමයි තියෙන්නේ. ඔයගලන්ට පේනවා 3.2 GHz. නමුත් අපිට මේකේ gaming system එකක් නිසා අපිට ප්‍රශ්නයක් නැහැ. මේකේ max turbo frequency එක අපිට 3.6 වෙනකම් අපිට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා ලොකු ගැටලුවක් වෙන්නේ අපිට gaming කරද්දී උනත් අපිට හොඳ speed එකක් මේ processor එකෙන් ගන්න පුළුවන්. ඒක නිසා තමයි මේක මම තෝරා අරගන්නේ. මොකද 3.6 වෙනකම් අපිට යන්න පුළුවන් නිසා. ඉතින් ඒකත් එක්ක මේකේ TDP එක ගත්තොත් watt 77ක TDP එකක් මේ processor එකේ අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම ඔය විදිහට මේ i5 3470 කියන මෙන්න මේ processor එක මේ system එකට පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ i5 3470 processor එකක් නම් ගොඩක් දුරට ලංකාවේ ඇතුළතදී shop වලින් මිලදී ගන්න පුළුවන් රුපියල් 4000ක් රුපියල් 4900ක් වගේ අතර මුදලකට. ඉතින් ඒක නිසා මම මෙතනදී රුපියල් 4900 වගේ ගාණක් ඇඩ් කරගන්නවා. මොකද ගොඩක් තැන්වල රුපියල් 4900ට වගේ තමයි මේකේ price එක යන්නේ. ඉතින් ඒක නිසා මම මෙතනදී 4900 කියලා මේ විදිහට අපි කාඩ් එකට ඇඩ් කරගන්නවා. processor එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ system එකට මම පාවිච්චි කරන motherboard එක ගැන. ඉතින් මෙතනදී motherboard එක විදිහට අපි පාවිච්චි කරන්න ඕනේ හොඳ motherboard එකක්. මොකද අපි gaming system එකක් හදන නිසා. ඉතින් ඒක නිසාම තමයි මම මෙතනදී ASUS P8B75M කියන මෙන්න මේ motherboard එක පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී මේක පාවිච්චි කරන්න ප්‍රධානම හේතුව තමයි මේකේ RAM slot 4ක් තියෙන එක. ඔයගොල්ලන්ට මේ පේනවා මේකේ තියෙන පින්තූර වලින් කොහොමද ඒක කියලා. ඉතින් මේකේ තියෙන වැඩිදුර ස්පෙસિෆිකේෂන් බලන්න අපි යමු මේකේ site එකට. ඉතින් මෙතනදී මේ site එකට ආවට පස්සේ ඔන්න තියෙනවා මේකේ memory support එක කොහොමද කියලා. ඉතින් අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ motherboard එක memory support එක. ඉතින් ඒක නිසාම තමයි ඔයගොල්ලන්ට ඒක වෙනම නිකන් highlight කරලා වගේ මම කියලා දෙන්නේ. ඉතින් ඔන්න තියෙනවා memory support එක maximum මේක අපිට 32GB වෙනකන් යන්න පුළුවන්. ඒත් එක්කම RAM slot 4ක් තියෙනවා මෙන්න මේකේ. ඉතින් අපිට 32GB වෙනකන් යන්න පුළුවන් නිසා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද අපිට ඉස්සරහට RAM upgrade එකක් ආවත් අපිට ඕන 32GB වෙනකම්ම තියෙන නිසා. ඉතින් සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම 8GB එකක් ගාලා 16GB කරගෙන ඊට පස්සේ ඔක අප්ග්‍රේඩ් කරගන්නවා නම් කරගන්න. ඉතින් ඒක නිසා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. අපිට සාමාන්‍යයෙන් දැනට 8GB එකක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම මේකේ තියෙන bus speed එක එහෙම නැත්නම් මේකේ මෙගාහර්ට් ගණන ගත්තොත් එහෙම support කරනවා. ගොඩක් ඒවාට support කරනවා කියලා තියෙනවා. මේ සාමාන්‍යයෙන් මෙච්චර දුරට යන්නේ නැහැ 2000
2133 ඕවට ලොකු ඒවාට යන්න ඕනේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ 1066 1333 එහෙම නැත්නම් 1600 ඔය වගේ ඒවානේ. ඉතින් මේ වගේ RAM ඔන්න මේකට සපෝට් කරනවා කියලා තියෙනවා. ඉතින් මේක DDR3 type එක තමයි මේකේ RAM slot අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මේ motherboard එකක් මම මේකට use කරනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ B75 motherboard එක නම් ගොඩක් ඒවා රුපියල් 8000 රුපියල් 8700ක් වගේ වෙන මුදලකට අපිට ගන්න පුළුවන් ගොඩක් shop වලින්. සාමාන්‍යයෙන් තියෙන ගොඩක් දොර රුපියල් 8700කට වගේ තමයි මම ගොඩක් දැකලා තියෙනවා. ඒක නිසාම මම මේකත් මේ විදිහට මෑච් කරගන්නවා රුපියල් 1700යි කියලා අපේ කාඩ් එකට මේ විදිහට. මදර්බෝඩ් එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ සිස්ටම් එකට සාමාන්‍ය RAM capacity එක අපි කොච්චරක් දානවද කියලා. ඉතින් ඔයගලන්ට මතක ඇති අපි මෙතනදී මදර්බෝඩ් එක ගැන කතා කරද්දී මම මෙතන තිබ්බා. ඔයගලන්ට පේනවා මෙතන 32GB වෙනකම් maximum memory එකට අපිට යන්න පුළුවන් කියලා තිබ්බා. නමුත් මේ මදර්බෝඩ් එකේදී ඒ වගේ ලොකු memory එකක් තිබ්බට අපිට යන්න පුළුවන් උපරිම capacity එක 32GB තමයි. නමුත් අපේ බජට් එක එක අතකින් බලන්න ඕනේ. මොකද අපේ බජට් එක වැඩි වෙන්න පුළුවන් ওই විදිහට අපිට maximum යන්න ගියොත්. ඉතින් ඒක නිසා දැනට අපි බජට් එක වැඩි කරගන්නේ නැහැ. දැනට අපි සාමාන්‍ය විදියට 8GB තනි සිංගල් ස්ටික් එකක් තමයි යූස් කරන්නේ. මොකද අපි බජට් එක ගැන බලන්න ඕනේ නිසා. ඉතින් ඒක නිසා මෙතනදී අපි තනි සිංගල් 8GB එකක් යූස් කරාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ අපේ සිස්ටම් එකට. මොකද අපි මෙතෙන්ට හොඳ ග්‍රැෆික් කාඩ් එකකුත් යූස් කරනවා. ඉතින් ඒක නිසා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද හේතුව සාමාන්‍යයෙන් දැනට ඇවිල්ලා තියෙන ගොඩක් ගේම්ස් වල මිනිමම් බිල්ලන්නේ 4GB RAM එකක් එහෙම නැත්නම් 8GB RAM එකක්. ඉතින් ඒක නිසා අපිට ගේම් ප්ලේ එකකදී වුණත් ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට තව ලොකුවට බජට් එක තියලා නම් කිසිම ගැටලුවක් නැහැ. ඔයගොල්ලන්ට 8GB වගේ මදි නම් ඔයගොල්ලන්ට ඕන නම් 8GB දෙකක් දාලා 16GB කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත. ඉතින් මම මෙතන දැනට එහෙම කරන්න යන්නේ නැහැ. දැනට මම තනි සිංගල් ස්ටික් එකක් තමයි යූස් කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් DDR3 type එකේ 8GB තනි සිංගල් ස්ටික් එක රුපියල් 2900ක් වගේ වෙන මුදලකට අපිට ගොඩක් shops වලින් මෙලදී ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මෙතනට ඇඩ් කරගන්නවා රුපියල් 2900යි කියලා මේ විදිහටම. ඉතින් RAM ගැන කතා කරාට පස්සේ ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ සිස්ටම් එකට පාවිච්චි කරන in-stock cool එක ගැන. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ cool එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මේක අපේ processor එකට තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙතනදී අපිට මේ cool එකකුත් වෙනම මුදල් දීලා ගන්න සිද්ධ වෙනවා. මොකද හේතුව සාමාන්‍යයෙන් අපි brand new ගද්දි නම් මේවා අපිට වෙනම සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. මේවා කෙලින්ම processor එකත් එක්කම processor box එකේ ඇතුළෙම වෙනම include කරලා එනවා free විදිහට. නමුත් අපිට මෙතනදී ෆ්‍රී විදිහට ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මෙතනදී අපි පාවිච්චි කරන්නේ යූස් ප්‍රොසෙස් එකක් නිසා ඒකත් එක්ක මේක හම්බෙන්නේ නැහැ අපිට. අපිට මේකත් වෙනම අල්ලි දීලා ගන්න සිද්ධ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක රුපියල් 1000ක් වගේ වෙනවා ඕනම ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන් ලංකාව ඇතුළත. ඉතින් මේකෙත් ඔයගොල්ලෝ මිලදී ගනිද්දී අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ මේකේ සොකට් ටයිප් එකට ගැලපෙන විදිහට ගන්න. ඉතින් සාමාන්‍යයෙන් නම් මේක ඕනම එකකට ගැලපෙනවා. මේ 11 50 55 56 ඔක්කොම ගැලපෙනවා කියලා තමයි තියෙන්නේ. කොහොමුණත් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මදර්බෝඩ් එකේ සොකට් එකට, ඒ කියන්නේ මෙන්න මේ සොකට් ටයිප් එකට ගැලපෙන විදිහට ගන්න. ගොඩක් වෙලාවට නම් මේ මදර්බෝඩ් එකට එන්නේ 11 50 50 එහෙම නැත්නම් 55 වගේ තමයි එන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ මේ විදිහට බලලා ගන්න. සාමාන්‍ය රුපියල් 1000ක් වගේ වෙනවනේ මේක. ඉතින් ඒකත් මම මේ විදිහට රුපියල් 1000යි කියලා මේකට ඇඩ් කරගන්නවා. cool එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ සිස්ටම් එකට පාවිච්චි කරන hard drive එක ගැන. ඉතින් මෙතනදී hard drive එක විදිහට මම පාවිච්චි කරන්නේ 500GB normal desktop hard drive එකක්. ඉතින් මෙතනදී අවශ්‍ය නම් තිබ්බා අපිට SSD එකට උනත් යන්න. ඉතින් මෙතනදී දැනට මම SSD එකක් පාවිච්චි කරන්නේ නැහැ. අවශ්‍ය නම් කැමති කෙනෙක් ඉන්නවා නම් hard drive එක වෙනුවට SSD එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම දැනට දාන්නේ 500GB desktop normal hard drive එකක් නේ. ඉතින් ඒකත් Seagate brand එකේ එන hard drive එකක් තමයි දාන්නේ. ඉතින් එක එක brand වල hard drive තියෙනවානේ. WD තියෙනවා, Hitachi තියෙනවා, ඒ වගේ එක එක brand වල තියෙනවා. ඉතින් එතනින් ගොඩක් අඩුවට අපිට හොයාගන්න පුළුවන් used market එකේදී Seagate තමයි. ඉතින් ඒක නිසා මම Seagate brand එකක් තමයි දාන්නේ මෙන්න මේ විදිහට. මේ සාමාන්‍ය Seagate brand එකක රුපියල් 2000 වෙන මුදලකට අපිට තිබ්බොත් මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේකත් එක්කම අපි SATA cable එකකුත් මිලදී ගන්න බෑ. මොකද අපේ hard drive එකට SATA cable එකකුත් ඕනේ නේ. ඒක නිසා ඒකටත් සාමාන්‍ය රුපියල් 100ක් වගේ ඉයි SATA cable එකක් නම්. ඉතින් එතකොට රුපියල් 2100ක් වෙනවා දෙකටම. එතකොට SATA cable එක සහ hard drive එක දෙකම. ඉතින් ඒක නිසා මම මෙතනදී මේකත් ඇඩ් කරගන්නවා රුපියල් 2100යි කියලා ඒ කාඩ් එකට මේ විදිහට. ඉතින් hard drive එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ සිස්ටම් එකට පාවිච්චි කරන graphic card එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මේකට graphic card එකක් පාවිච්චි කරන්න ඕනේ. මොකද අපි මෙතනදී gaming system එකක් හදන්නේ. ඉතින් ඒක නිසා මෙතනදී හොඳ graphic card එකක් දාන්න ඕනේ. ඒක නිසා මම මෙතනදී MSI brand එකේ තියෙන GTX 560 OC graphic card එක තමයි use කරන්නේ. ඉතින් මේ තියෙන්නේ graphic card එකේ overview එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන fan දෙකක් අපිට පේන්න තියෙනවා. ඒ වගේම හොඳ heat sink එකක් තියෙනවා මේ graphic card එකේ.
ඉතින් මේ graphic card එක GDDR5 memory type එකේ 2GB graphic memory එකක් තියෙන graphic card එකක් තමයි මේක. මේ සාමාන්‍ය 960 වගේ 2GB card එකක් ලංකාවේ ඇතුළේ shop වලින් ඔයගලන්ට රුපියල් 20000 රුපියල් 21000 අතර මුදලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මීට වඩා අඩුවට නම් 960 කාඩ් කොහෙන්වත් ගන්න අමාරුයි ලංකාවේ ඇතුළතදී. ඉතින් එහෙම තියෙනවා නම් කියන්නේ ගොඩක් අඩුවට 960 කාඩ් එකක් ගන්න තියෙනවා නම් ඔයගොල්ලෝ හොඳට හොයලා බලලා කාඩ් ගන්න. මොකද සමහර කාඩ් වල එක එක ලෙඩ තියෙන්න පුළුවන්. ඉතින් graphic card එකක් කියන්නේ ගොඩක් සල්ලි වියදම් කරලා ගන්න දෙයක් නෙවෙයි. ඒක නිසා ඒ ගැන ඔයගොල්ලෝ අනිවාර්යෙන් හොඳට හොයලා බලලා මේ වගේ කාඩ් එකක් ගන්න නම් ගන්න. ඉතින් සාමාන්‍ය 960 වගේ තමයි මම මේකට දාන්නේ. මොකද හේතුව මෙතනදී අපේ සිස්ටම් එකේ bottleneck එකක් නැතුව හොඳටම ප්ලේ කරගන්න. දැන් game එකක් වගේ දෙයක් හොඳටම ප්ලේ කරගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් 960 වගේ එකක් තිබ්බත් ඇති. ඉතින් ඒක නිසා තමයි මේක දාන්නේ. ඉතින් ඒකත් එක්කම අපිට මේකේ සාමාන්‍ය PC games විතර නෙමෙයි සාමාන්‍යයෙන් online games උනත් මේකෙදි හොඳ graphic performance එකක් යටතේ අපිට play කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම මේ කාඩ් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේකත් සාමාන්‍යයෙන් මම දැන් රුපියල් 20000 21000 අතරනේ සාමාන්‍ය අපේ රුපියල් 20000 වගේ කියලා මේකට සෙට් කරගමු අපේ කාඩ් එකට මේ විදිහට. graphic card එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ system එක power up කරන්න මොන වගේ power supply එකක්ද අපි පාවිච්චි කරන්න කියලා. ඉතින් මෙතනදී මම පාවිච්චි කරන්නේ 500 watt gaming power supply එකක්. ඉතින් ඔයගලන්ට තේරෙනවා මෙන්න මේ වගේ එකක් තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී අපිට 500 watt gaming එකක්ම දාන්න හේතුව තමයි මොකද අපි මෙතනදී graphic card එකක් පාවිච්චි කරනවා. ඉතින් graphic card එකේ අපි දැන් පාවිච්චි කරන්නේ 960 එකක්නේ. ඉතින් 960 2GB එකට සාමාන්‍යයෙන් 300 watt වගේ power supply එකක් recommend කරනවා. ඒ කියන්නේ ඒ වගේ සාමාන්‍ය power එකක් එකට අදිනවා කියන එකනේ. ඉතින් ඒක නිසා අපි ඊට වැඩි power supply එකක් දාන්න ඕනේ. ඒක නිසාම තමයි මම මෙතනදී 500 watt gaming එකක්ම දාන්නේ. මොකද මෙතනදී gaming එකක් දාන්න හේතුව මේක වල හොඳ power consumption එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට හොඳට power එක ඇදලා වැඩ කරන්න පුළුවන් power supply තමයි මේ gaming power supply කියලා කියන්නේ. ඉතින් මෙතන සාමාන්‍යයෙන් මේ gaming power supply එකක් නම් ගොඩක් වෙලාවට හොඳම එකක් නම් රුපියල් 3500ක් වගේ වෙනවා. use වලත් අපිට ගන්න පුළුවන් රුපියල් 3500 වගේ හොඳම එකක් නම් ඊට අඩු වෙනුත් තියෙනවා. නමුත් ඉතින් ඔයගොල්ලෝ පුළුවන් නම් හොඳ එකක් දාගන්න 3500ක් වගේ වෙනවනේ එකක්. ඒකක් දාගන්න. මොකද හේතුව තමයි අපේ සිස්ටම් එකේ power එක හොඳට වැඩ කරන්න ඕන. මොකද graphic card එකකුත් තියෙන නිසා. සාමාන්‍යයෙන් මේ වගේ එකක් අපිට දාගත්තොත් ගොඩක් හොඳ කාලයක් අපිට අපේ සිස්ටම් එක හොඳට වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ඒකත් ඇඩ් කරගන්නවා දැන් මෙතෙන්ට රුපියල් 3500යි කියලා මේ power supply එකේ ගාණක් අපේ කාඩ් එකට. ඉතින් අපේ සිස්ටම් එකට ඕන කරන හැම අයිටම් එකක් ගැනම දැන් අපි කතා කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ සිස්ටම් එක ලස්සනට assemble කරලා තියාගන්න කේසින් එකක් අවශ්‍ය වෙනවනේ අපේ සිස්ටම් එකට. ඉතින් කේසින් එක ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ සිස්ටම් එකේ කේසින් එක විදිහට මම තෝර අරගත්තේ මෙන්න මේ කේසින් එක. මේක ඇවිල්ලා Golden Field එකේ එන X2 Acrylic කියන කේසින් එක. ඉතින් මේ කේසින් එක ගැන කතා කරොත් මේ කේසින් එක ඇතුළේදී අපිට හොඳ ඉඩ කඩක් අපිට අරගන්න පුළුවන්. ඒ වගේම මේ කේසින් එකේ ෆ්‍රන්ට් එකට අපිට ෆෑන් දෙකක් මේ විදිහට ෆික්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. RGB ෆෑන් දෙකක්. ඒකත් එක්ක මෙතන සයිඩ් ෆෑන් එකකුත් ඔන්න අපිට ෆික්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ওই ටික තමයි මේකේ අපිට එළියෙන් ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් ටික. ඉතින් මේක ඇතුලේ සාමාන්‍ය හොඳ ඉඩ කඩක් තියෙනවා. අපේ සිස්ටම් එකේ අවශ්‍ය කරන motherboard ඒ වගේම power supply graphic card වගේ දේවල් install කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ එකක් ගොඩක් අඩු බජට් එකකට අපිට මිලදී ගන්න පුළුවන් මේ ලංකාවේ ඇතුළේ shops වලින්. සාමාන්‍ය රුපියල් 5500ක් වගේ වෙන මුදලකට අපිට මේ වගේ කේසින් එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ විදිහට මේකත් ඇඩ් කරගන්න අපේ කාඩ් එකටම රුපියල් 5500යි කියලා මේ විදිහට. ඉතින් ඔන්න අපේ කේසින් එකේ ගාණත් මේකට ඇඩ් කරගත්තට පස්සේ අපේ මේ මුළු සිස්ටම් එකේම බජට් එක කොහොමද කියලා අපිට දැන් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති රුපියල් 48600ක මුදලක් අපිට මේ මුළු සිස්ටම් එකේම පාර්ට්ස් වලට යනවා. ඉතින් මෙතනදී මම කලින් කිව්වා ඔයගොල්ලන්ට වීඩියෝ එක මුලදී කිව්වා රුපියල් 48000කට ආසන්න වෙන මුදලක් කියලා. ඉතින් කොහොම වුණත් දැන් ඔන්න රුපියල් 48600ක මුදලක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී මේ රුපියල් 48600ක මුදලකට මේ වගේ සිස්ටම් එකක් ඔයගොල්ලන්ට හදාගත්ත කියලා පාඩුවක් නැහැ. මොකද හේතුව තමයි මේකේ හොඳ graphic card එකක් තියෙනවා. ඒ වගේම මෙතනදී හොඳ memory support එකක් ගන්න පුළුවන්. 32GB වෙනකම් හොඳ motherboard එකක් තියෙනවා. upgrade කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ processor එකක් තියෙනවා. ඉතින් මේ හේතු කාරණා නිසා මේ වගේ සිස්ටම් එකක් මේ වගේ ගානකට හදාගන්න එක ඔයගලන්ට පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම හිතනවා මේ සිස්ටම් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මේ සිස්ටම් එකේ කොටේෂන් එකේ මේ පාර්ට් ටික. ඉතින් ඔන්න ඉල්ලපු අයටත් ඔන්න සිස්ටම් එක කොහොමද හැදෙන්නේ කියලා මම අරන් ආවා. ඉතින් මොකද හිතන්නේ කියලා පහලින් කමෙන්ට් කරන්න ඕගොල්ලොම.
ඉතින් ඒත් එක්ක මම මෙතනින් මේ අද ගිනාපු PC build වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් thank you මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න SLTK YouTube channel එක. ඉතින් ඒ වගේම notification bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් එක්කම මේ වීඩියෝ එක හොඳට like කරන්න. ඒ වගේම අනිත් ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න share කරන්න. ඒකත් එක්කම මේ වීඩියෝ එක සම්බන්ධව හෝ නැත්නම් ඔයගොල්ලන්ගේ මගේ මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒවත් මම ඒ හැම කමෙන්ට් එකක්ම බලලා ඔයගොල්ලන්ට රිප්ලයි එකක් දෙනවා. එහෙනම් ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.